අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඩයලොග් කෝල් පැකේජ් එකක් ගැන. මේ පැකේජ් එකෙන් ඔයාලට ඕනෑම ජාලයකට විනාඩි 400ක් SMS 400ක් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ පැකේජ් එක කොච්චර කාලයකට වළංගුද, ඇක්ටිවේට් කරගන්නේ කොහොමද, මේ පැකේජ් එකේ අනෙකුත් විස්තර මොනවද කියන කාරණය මේ වීඩියෝ එකේ අපි කතා කරමු. ඉතින් තවමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ පැකේජය මාසයක කාලයකට වළංගු වෙනවා. මේ පැකේජයෙන් ඔයාලට ඕනෑම ජාලයකට විනාඩි 400ක් වගේම ඕනෑම ජාලයකට SMS 400කුත් ලබා දෙනවා. මේ පැකේජයේ මිල වෙන්නේ රුපියල් 298යි. දැන් අපි බලමු කොහොමද මේ පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මේ පැකේජය සක්‍රිය කරගන්න ඔයාලට තියෙන ලේසිම ක්‍රමය තමයි රුපියල් 298ක රීලෝඩ් එකක් දාන එක. රුපියල් 298ක රීලෝඩ් එකක් දාලා ස්වයංක්‍රීයවම පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. මේ පැකේජය ඇක්ටිවේට් කරගන්න තියෙන අනිත් ක්‍රමය තමයි My Dialog app එක හරහත් ඔයාලට මේ පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු කොහොමද My Dialog app එකෙන් මේ පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා My Dialog app එක ඕපන් කරගන්න. ඇප් එක ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලා මුලින්ම එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනින් ටිකක් පල්ලෙහාට ගියහම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා වොයිස් ඇඩ් ඔන් කියලා කොටුවක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා තුන්වෙනියට තියෙනවා අපි කතා කරපු පැකේජය. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතනදී ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා මේ පැකේජයේ විස්තර තියෙනවා. ඊට පල්ලෙහෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා රතු පාට ඇක්ටිවේට් කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරලා ඔයාලට මේ පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදි වලින් තමයි මේ පැකේජය සක්‍රිය කරගන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මේ ගැන නොදන්න ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන වගේ යාළුවෙක් ඉන්නවා නම් එයාලට දැනගෙන ෂෙයා කරන්න. තවම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.